साधु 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 साधु. හොඳයි පින්නතුනි සාදුනාදයක් දෙන්න. තව සැරයක් සාදු කියන්න. තව සැරයක් සාදු කියන්න. සදහමට රුතියෙන් සැපත ලැබුමට අටියෙන් පන්සිලට නිතියෙන් නමස්කාරය කියනු බැතින් බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං
නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස චත්තාරෝ මේ භික්ඛවේ ධම්මා මනුස්ස භූතස්ස බහුකාරා හුන්ති කතමේ චත්තාරෝ සත්පුරිස සංවාසෝ සද්ධම්ම සවනං යෝනිසෝ මනසිකාරෝ ධම්මානුධම්ම පටිපත්ති මේ ස්ථානයේ නොසිටියා යාය 600 බෝධිරුක්කාරාම විහාරස්ථානයේ අති ගෞරවනීය විහාරාධිපති නායක මහිමිපාණන් වහන්සේ ඊටාම ගෞරවයෙන් සිහි කරනවා වාසනාවන්ත කාරුණික පින්වතුනි පින්වතියනි දූ දරුවනි ඊටාම වැදගත් පින්කමකට ඊටාම ලස්සනට පිළිවෙතින් පෙළගැහිච්ච වාසනාවන්ත පින්බර වෙලාවයි මේ වෙලාව දින ගණනාවක්ම මේ උතුම් උදාර පින්කමට මේ පින්වතුන් සූදානම් වෙලා හේ විසිනාද මැද්දේ මේ විදුලි ආලෝක මැද්දේ දර්ශනීය පෙරහැරකින් බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් පිළිබඳව අප්‍රමාණ ගෞරවයෙන් දේශකයන් වහන්සේ නමක් මේ ස්ථානයට වඩම්මාගෙන එවිදින් වඩා හිඳුවල ආදෝවන සිදු කරලා මේ සකස් කරගෙන තිබෙන රාමණීය මනලම් මේ ධර්මාසනය තුල උන්වහන්සේ වඩා හිඳුවලා සිසරණ සමන්නාගත පන්සිල් සමාදන් වෙලා සීලවන්ත ගුණවන්ත භාවයට පත් වෙලා සැදිලා පැහැදිලා සූදානම තුන්ලොවක් දහමින් නිවාස සනසවදාල තථාගත බුදු පියාණන් වහන්සේ විසින් දේශිත නිර්මල සිත් සද්ධර්මයෙන් පුංචි දහම් විදක් මේ නිවසේදී දේශනා කරවාගෙන බුදු බණ ටිකක් අහලා ජීවිතය නිවා ගන්නට සනසා ගන්නට හදා ගන්නට පින් කුසල් රැස් කර ගන්නට සූදානම් වෙන
පුණ්‍යවන්ත වෙලාවයි මේ වෙලාව. අද වටිනාම දානේ වෙන ධර්ම දානේ මේ මහා පින්කම මේ නිවසේ සිද්ධ කරන්නට මේ පින්වතුන් ලොකු උමනාවකින් පෙළ ගැහිලා තිබෙනවා. මේ ගෙදර නිවසියන් සහ අසල්වාසී උදවිය වගේම මේ පවුලේ දියණියක් සැලකුතු පිරිසක් මේ ස්ථානයට සම්බන්ධ කරවාගෙන මේ ශබ්ද විකාශන යන්ත්‍ර ඒ වගේම විශේෂිත ධර්මාසනයක් පිළියෙල කරලා අද මේ පින්කම බොහොම හොඳට ඉටු කරන්නට තමන්ගේ මූලික බැතිබර දායකත්වය ලබා දීලා තිබෙනවා. කලාතුරකින් තමයි මේ වගේ ධම් සභා මණ්ඩලයක මේක ධර්ම දේශනා කරන්නට අපට ඉඩ ලැබෙන්නේ. බොහොම හොඳට මේ ධර්මාසනය පිළියෙල කරලා තියෙනවා. ලොකු වමනාවකින් තමයි මේ පින්කමට පෙළ ගහිලා තියෙන්නේ. ඉතින් පින්නතුනේ අද මේ වගේ පිළිවෙතෙන් පෙළ ගැහුනේ ධර්ම දානමේ මහා පින්කමක් ඉටු කරන්නේ වැදගත් අරමුණු කීපයක් හදවතේ ඇති කරගෙන. එක අරමුණක් ආදරණීය අම්මා මිය ගිහිල්ලා දැන් දවස් 6යි. අම්මා වෙනුවෙන් පින් දෙන්නටයි මේ පින්කම සංවිධානය කළේ. අම්මගේ නම රාසම්මා. රාසම්මා මෑණියන්ට පින් දෙන පින්කම. අම්මගේ වටිනාකම අති විශාල එකක්. රාසම්මට පින් දීම පෙර ආතුව මේක අවුරුදු 22කට පෙර ආතුව මේක WM හේරත් බණ්ඩා උපාසක මහත්තයාට පියතුමාට පින් දෙන්න බලාපොරොත්තුකුත් තිබෙනවා. සහෝදරයෙක් මිය ගියා කියලාත් අපිට දැනගන්න ලැබුණා. මිය ගියාට පින් දෙන්න ජීවත් වෙලා ඉන්න අයට ආශිර්වාද ගන්නයි මේ පින්කම සිදු කරන්නේ. හරි ලස්සනට හරි අගේට මේ පින්කම සංවිධානය කරලා තියෙන අඩුපාඩුවක් මොකුත් නැහැ. දැන් තියෙන්නේ දේශනා කරන බණ ටික අහන්නයි. මේ හැමදේම කළේ ධර්ම දේශනාව වෙනුවෙනුයි. ඒතර හොඳට බණ ටික අහන්න ඕන. චාරිත්‍රානුකූලව අම්මට පින් දීමේ අරමුණක් ඇතිව තාත්තට පින් දීමේ අරමුණක් ඇතිව ඔබට ආශිර්වාද පිණිස මේ ධර්ම දානමේ මහා පින්කම සිද්ධ කළා. ඔබ හැමදෙනාම කල්පනා කරන්න ඕන මේ බණ ටික හොඳට අහලා මතක තියාගෙන ඒ අනුව මගේ ජීවිතය සකස් කරගන්නවා කියලා. බණ අහලා ජීවිතය හදාගත්තාම ගොඩක් ප්‍රතිඵල තියෙනවා. බණ අහන බණ පිළිපදින අයගේ ජීවිතය පිළිවෙලයි. ඒ ජීවිත ලස්සන වෙනවා. ඒ ජීවිත උපමට්ටම් වෙනවා. සතුටෙන් පිරුණු සාර්ථක ජීවිතයක් ගත කරන්න පුළුවන් බණ පිළිපදිනවා නම්. ඉතින් මේ පිළිපදින අදහසින් හොඳට බණ ටික අහන්නට සූදානම් වෙමු. අම්මා කියලා කියන්නේ ගෙදර බුදුවරයෙක්. තාත්තා කියන්නේ ගෙදර බුදුවරයෙක්. මට හිතෙනවා මේ ආදරණීය අම්මා බොහොම අමාරුවෙන් මේ දරුවෝ ටික හදන්න නැති කියලා. වෙහෙස වෙලා මහන්සි වෙලා මේ දරුවෝ හදලා වඩලා මේ සමාජයට දායාද කළා. අම්මා තමන්ගේ කිරි ටික මේ දරුවන්ට පෙව්වා. සෙනෙහස දන් දුන්න ආදරය දන් දුන්න මුළු ජීවිතේම කැප කළා. දෙමව්පියෝ හැමනේ. දරුවෝ වෙනුවෙන් ගොඩාක් කැපකිරීම කරන දෙමව්පියෝ අපේ රටේ ඉන්නේ. ඒසේ මේ රාසම්මත් එහෙම ලොකු කැපකිරීමක් මේ දරුවෝ වෙනුවෙන් කරන්න ඇති. අද අම්මා වයසට ගිහිල්ලා මිය ගිහිල්ලා. අම්මට දැන් සලකන්න වෙන කිසිම ක්‍රමයක් නැහැ. අද කෑම ටිකක් දෙන්න, බීම ටිකක් දෙන්න, ඇඳුමක් පැළඳුමක් දෙන්න, ලෙඩ දුකර බේත් ටිකක් දෙන්න, ගමනක් බිමනක් එක්ක යන්න අම්මට සලකන්න උපස්ථාන කරන්න වෙන කිසිම ක්‍රමයක් නැහැ. පින් දීම හැරෙන්න. පුඤ්ඤානි පරලෝකස්මින් පතිට්ඨා හොන්ති පාණිනම් පින් දීම විතරයි මිය ගියාට පස්සේ කරන්න තියෙන්නේ. එකක් යුතුයකමක්. ඉතින් මේ දරුවෝ ඒ යුතුයකම කරන්න යම්මට මේ සලකන්නේ. මෙතරම් වටිනා ධර්ම ආසනයක් පිළියෙල කරගත්තේ අම්මට පින් දෙන පින්කම නිසා. මෙතරම් වගේ විදුලි ආලෝක වලින් ආලෝකමත් කළේ අම්මට පින් දෙන්න තාත්තට පින් දෙන නිසා. දැන් නම් අපිට කවුරුත් ඉන්නවනේ ඒ කාලේ කවුරුවත් හිටියෙත් නෑ කාටවත්.
මේ බණ කියන අපට උනත් එහෙමයි. දැන් නම් ගොඩක් අය ගරු කරනවා පිළිගන්නවා. ඔබටත් එහෙමයි අපටත් එහෙමයි. අපිට යමක් කමක් කරන්න පුළුවන් දැන්. නිසා අපිට විශාල වෙනසක් ඉන්නවා අපි කාට වුණා. පොඩි කාලේ කවුරුවත් මේ හිටියේ නෑනේ. දස මාසයක් කුසේ තියාගෙන ඉන්නකොට ඒක දින අපහසුකම, බැරෑරුම්කම, බරපතලකම ජීවිතයයි මරණය අතර සටනක් තමයි දරුවෙක් බිහි කරනවා කියන්නේ. නේද? අද වගේ විද්‍යාත්මක දියුණුව එච්චර තිබෙත් නෑනේ. ස්වභාවිකව තමයි දරුවෝ උපත සිදු වුනේ. කොච්චර අම්මවරු දුක් විඳලා තියෙනවද? ඒකට දරුවන්ට පුදුම ආදරයක්. එසා දස මාසයක් කුසේ තියාගෙන ඒ ආදරණීය අම්මා මේ දරුවෝ හැදුවා. තාත්තා මේ දරුවෝ හැදුවා. අද ඒ තාත්තලා අම්මලා මිය ගිහිල්ලා. ඉතින් එයාට පිළිදෙන්නේ කොච්චර වටින එකක්ද? ඒක හරි වටිනවනේ. නේද? හැම පැත්තෙම වටිනවා. එක පැත්තකින් දෙපැත්තකින් තුන් පැත්තකින් නෙමෙයි. පින් කුසල් පැත්තෙන් විතරක් නෙමෙයි. කෘතවේදී ගුණය කියන්නේ හරි වටින ගුණයක් නේ. අපේ බුදු පියාණන් වහන්සේ බුදු වෙලා බෝධීන් වහන්සේ දිහා ඇස්පිල්ලම් ගහන්න නැතුව අනිමිස ලෝචන පූජා කරද්දී බෝධියේ සෙවණ ලැබුණා බුදු වෙනකොට. ඒ ඇසතු වෘක්ෂයේ දිහා ඇසතු වෘක්ෂයට බුදුහාමුදුරු ගලු කළා. කෘතවේදීත්වය පළ කළා. ඒ තරම් වටින ගුණයක් කෙලෙහි ගුණ සැලකීම. ඒ ගුණය තමයි මේ දක්වන්නේ. කෙලෙහි ගුණ සලකන අයට වරදින්නේ නැහැ. කිරි තිරනවා වගේ හරියනවා. යෝ මාතරංවා පිතරංවා ජින්නකං ගත යොබ්බනම් පහුසන්තෝන බරති තං පරාභවතෝ මුඛා. යෝ මාතරංවා පිතරංවා ජින්නකං ගත යොබ්බනම් පහුසන්තෝන බරති තං ජඤ්ඤාවසලෝ ඉති. තමන්ට පුළුවන්කම දේදී හැකියාව තිබේදී තමන්ගේ ආදරණීය අම්මා තාත්තට සලකන්නේ නැත්තම් ඒක පිරිහීමට කාරණයක්. පරාභව සූත්‍රයේදී වසල සූත්‍රයේදී මතක් කරන එක වසල කාරණයක් කියලා. මංගල සූත්‍රයේදී මොකද්ද දේශනා කරන්නේ? මාතා පිතු උපට්ඨාන. අම්මා තාත්තට උපස්ථාන කිරීම, සැලකීම, පින්දීම මංගල කාරණයක් කියලා. අද මේ උතුම් උදාන මංගල කාරණාවක් මේටු කරන්නේ. ධර්ම දේශනාව, ධර්ම ශ්‍රවණය, ධර්ම සාකච්ඡාව, අම්මා තාත්තට පින්දීම මංගල කාරණා. ඒ මංගල දෙලව දිනුවට හේතු වෙන මංගල කාරණයක් මේටු කරන්න යන්නේ. නිසා හරිම වටින අම්මා කෙනෙකුට දරුවෝ ටිකයි නෑදෑයෝයි හිතවත් අයයි ඔක්කොම එකට එකතු වෙලා මේ ප්‍රදේශයේ යමක් කැපකිරීම කරන පිරිසක් ඉන්නවා. ඒ අයත් එකට එකතු කරගෙන හරි වටින පින්කමක් කරන්න සියල්ලම දැන් සූදානම් කරගෙනයි තියෙන්නේ. අපි මාවගේ ගුණ ටිකක් සිහි කරන්න ඕන. තාත්තගේ ගුණ ටිකක් සිහි කරන්න ඕන. නේද? අපිට ගොඩක් මග ඇරෙනවා අම්මයි තාත්තයි. අම්මා තාත්තා මග ඇරුණොත් වැඩක් නෑ. කොච්චර කාර්යබහුල ජීවිතේ තිබ්බත් අම්මා තාත්තා මග හරව ගන්න එපා. අම්මා තාත්තා ඉන්න කාලේට වඩා නැතුණාම ගොඩාක් අම්මා තාත්තා ගාගේ තියෙනවා. එසා අපි හැම කෙනාම අම්මා තාත්තා මග හරවන්නේ නැතුව ඉන්නකොට උපස්ථාන කරලා මිය ගියාට පස්සේ පෙන් ටිකක් දීලා අම්මා තාත්තගේ සසරගත ජීවිතේ සුවපත් කර දෙන්න ඕන. ඒකට තමයි අද දවසෙත් මේ සූදානම. දැන් අම්මා කියන්නේ gedara මිතුරිය. මාතා මිත්තං සකේ කරේ. අම්මට ඕන දෙයක් කියන්න පුළුවන්. ඕනම පුතේකට ඕනම දුවකට අම්මට කියන්න පුළුවන් යමක්. ඒකයි කියේ gedara මිතුරිය. අපට ඉන්නවනම් මිතුරියෝ. ඒ වටිනාම මිතුරෙක් තමයි අම්මා. තාත්තත් එහෙමයි. එතකොට හැම පැත්තෙම වටින දෙපළකට තමයි මේ පින් දෙන්න සෝදානම. අද පින් දීම සඳහා දේශනා කරන වෙලාවේදී මම මීට පෙර ආතුවක් දේශනා කොට වදාළ මට හිතුණා මේ මාතෘකාව ටිකක් කියලා දෙන්න. සෝවාන් මඟට යන්නට නිවන් දකින්නට අවශ්‍ය කරන සෝතාපට්ටි අංග ටිකක් මේ පින්වතුන් දන්න මතකෙත් ඇති. තව ටිකක් මතක් කරලා මතකේ ආවර්ජනය කරලා හිතට මනසට පුංචි බුදු වදනක්, ලොකු බණක් නෙමෙයි, පුංචි බුදු වදනක්
දේශනා කරන්නයි අද මේ සූදානම. අම්මා තාත්තට හින්දෙන්ද අම්මා තාත්තට ආශිර්වාද කරන්ට අම්මා තාත්තගේ සංසාරගත ජීවිතය සුවපත් කර දෙන්නට තමයි මේ හැමදෙනාම සූදානම්. ඒ අම්මා තාත්තට වගේම මේ බණ අහන අයගේ මේවට උදව් උපකාර කරපු අයගේ ආදරණීය අම්මා තාත්තට පින් දෙන්න පුළුවන්. නේද? කාට වුණත් පින් දෙන්න පුළුවන්. ඒ කාටත් පින් දෙන්න පුළුවන් වටින පින්කමක් කරන්න සියල්ල සූදානම් කරගත්ත මේ වෙලාවේ බුදුහාමුදුරුවෝ විසින් දේශිත නිර්මල බුදු වදනක් පැහැදිලි කරන්නටයි මේ සූදානම්. බණ ගොඩාක් වටිනවා පින්තුනි, බණ අහන්න ඕන. බණ තරම් වටින දෙයක් මේ තුන් ලෝක ධාතුවේම නැහැ. ධම්මං විනානත්ති පිතාච මාතා. ඇත්තටම අම්මට තාත්තට වටිනා දෙයක් තමයි ධර්මය කියන්නේ. ධර්මය අහනකොට තමයි අම්මා තාත්තටම සලකන්නේ දෙන්නේ. ලෝකේ තියෙන වටිනාම දෙයක් තමයි ධර්මය කියන්නේ. ධර්මයේ තරම් ශක්තියකට ලෝකේ නැහැ. අපි බුදුහාමුදුරු දේශනා කළේ මේ ලෝකේ තියෙන යථාර්ථය. මේ ලෝකේ තියෙන විදිය හැටි මේ ලෝකයේ තියෙන ස්වરૂපය තමයි ධර්මයේ තුලින් පැහැදිලි කරලා දීලා තියෙන්නේ. ඒක හොඳට බණ ඇහුවොත් ජීවිතේ හදා ගන්න පුළුවන්. ඒක බුදු බණ පදයකට පුළුවන් ජීවිතේ වෙනස් කරන්න. ගොඩාක් බණ ඕනේ. එක බුදු බණ පදයකට ඇති හරියට අහුවොත් ජීවිතේ හදා ගන්න. අද හොඳට සවුන්ඩ් එක දාලා තියෙනවා. අඩුපාඩුවක් නැහැ. හොඳට බණ ටික කියන්න පුළුවන්. තියෙන්නේ ස්වාමීන් වහන්සේගේ යුතුයකම දැන් කරන්න. මේ වස් කාලේ නේද? ගිහින උපකරන්තානං නිච්ච මාමිත දානතෝ කරෝද ධම්ම දානේන තේ සම්පච්ච උපකාරකම්. සිව්පස්යෙන් අප උපසංකාර කරන මේ පින්වතුන්ට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කිරීම මහා සංඝරත්නයේ යුතුයකමක්. අද වෙන කවරදාකටවත් වඩා මේ යුතුයකම අපේ රටට ඕන. බණ ටිකේ පිහිටයි තියෙන්නේ අපිට. බුදුබණ ඇහුවොත් අපට ඔය නීති රීති ඕනේ නැහැ. බුදුදහම ඇහුවොත් අපේ ජීවිතය හදා ගන්න හොඳ මගක් යන්න ඒ හොඳටම ප්‍රමාණවත්. සම්පූර්ණ තරම් බණ අනික වැඩි කර ගන්නයි වටින්නේ. ඉතින් මේ ධර්මයේ පිළිබඳව මාතෘකාවට අදාළව ධර්ම කාරණයක් තියෙන නිසා මම ඊට වඩා දේශනා කරන්නේ නැහැ. අද දේශනා කොට වදාළ මාතෘකාවට අනුවයි දැන් මේ ධර්ම කාරණා ටික පැහැදිලි කරන්න යනවා. පිරිසිදු අරමුණක්, පාරිශුද්ධ අරමුණක්, පිරිසිදු චේතනා ගැන දී වාසනා කියනවනේ නේද? චේතනහම් භික්කවේ කම්මං වදාමි කියනවා. චේතනාව තමයි කර්මයේ බවට පත් වෙන්නේ. ඉතින් හොඳ අරමුණක් පෙරදරි කරගෙන හොඳ වැඩක් කරන්න. අද ධර්ම දේශනාවේ සෝතාපට්ටි අංග 4ක්. පළවෙනි එක තමයි සත්පුරුෂ සංවාසෝ. හොඳ මිනිස්සුන්ගේ ඇසුරක් තියෙන්න ඕන. සද්ධම්ම ශ්‍රවණම් හොඳට බණ අහන්න ඕන. යෝනිසෝ මානසිකාරෝ නුවණින් මෙනෙහි කරලා බුද්ධිමත්ව වැඩ කරන්න ඕන. ධම්මානුධම්ම පටිපත්ති ධර්මානුකූල වෙන්න ඕන. මනුස්ස ලෝකවල ඉපදෙන්න, මනුස්ස සම්පත් ලබන්නට, මනුස්ස ජීවිතය සාර්ථකව හදා ගන්නට. එතකොට දිව්‍ය ලෝකවල ඉපදෙන්න, දිව්‍ය මානුෂික සම්පත් කෙලවර නිවන් දකින්න මේ ධර්ම කාරණා අපට ගොඩක් උපකාරී වෙනවා. හොඳ මිනිහෙක් ඇසුරු කරන එක තමයි ජීවිතය හදා ගන්න තියෙන හොඳම මඟ. හොඳ හිතවිලි හිතන, හොඳ වචන කතා කරන, හොඳ වැඩ කරන සත්පුරුෂයෝ ඇසුරු කරන්න ඕනේ. සත්පුරුෂයා කියන්නේ පින්නතුනි සීලවන්ත අය දකින්න කැමති කෙනෙක්. බණ අහන්න කැමති කෙනෙක්. දන් පැන් පූජා කරන්න කැමති කෙනෙක්. මිනිස් ගුණධර්ම තියෙන කෙනෙක්. මනුස්ස හදවතක් තියෙන කෙනෙක්. මනුස්ස ගුණ සුවඳ තියෙන කෙනෙක් තමයි සත්පුරුෂයෙක් කියන්නේ. මනුස්සෙක් නම් මනුස්සයා ගාව මනුස්ස ගුණධර්ම තියෙනවා. රූසාර ධනසාර ඌමුත් ගුණසාර නැත්තම් නිස්සාර වෙන්නේ. රූපේ කොච්චර ලස්සනට තිබුණත් ලස්සනට ඉන්න ඕන, රූපේ ලස්සනට දෙනක වටිනවා. ඒකත් පෙර පිනකින් ලැබෙන දෙයක්. ධනෙන් සාරවත් වෙන්න ඕන, වාද විවාදයක් නැහැ, සල්ලි තියෙන්න ඕන.
හැබැයි කොච්චර රූපය ලස්සන තිබුණත් කොච්චර ධනයෙන් සාරවත් වෙලා හිටියත් ගුණයක් නැත්තම් එච්චර වටින්නේ නැහැ. සූද නැති කෑලමල වගේ. ගුණයක්, ප්‍රතිපත්තියක්, අවබෝධයක්, දැක්මක්, චින්තනයක්, වැඩපිළිවෙලක් හොඳ ගුණාත්මක ප්‍රතිපත්ති ටිකක් නැත්තම් මිනිහ වැඩක් නෑ. උපන්නාට මේ ලෝව වැඩෙනවා විනා ලෝ සිරිතට අමුදරු රකින්නවා විනා රූපේ ගෙනත් පාපේ ගෙවනවා විනා ගෙනියන දෙයක් නැත ණය ගෙවනවා විනා අමාරුවෙන් ලබා ගන්න තියෙන මනුස්ස ජීවිතයක් ලබා ගත්ත අපි එහෙම ජීවත් වෙන්න ඕනද? අමාරුවෙන් මේ මනුස්ස ජීවිතය ලබා ගත්තේ. අමාරුවෙන් පෙර පින් බලයෙන් ලැබිච්ච මේ වර්ණවත් මනුස්ස ජීවිතය අපි ලබා ගත්තේ මිනිසෙක් හැටියට ජීවත් වෙන්න. මනුස්ස සම්පත් ලබන්න. නිවන් දකින්න. මිනිසෙක් කියලා අපි තිරිසනුක් වුණත් වැඩක් නැහැ. ඒ ලබාගත් මනුස්ස ජීවිතේ වැඩක් නැහැ. එනිසා නියම මිනිසෙක් වෙනවා නම් එයා සත්පුරුෂයෙක්. හැබැයි බුදුබණේ උගන්වනවා නියම සත්පුරුෂයා තමයි බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා. අපිට ඒ තරම් දුරට යන්න පුළුවන් වෙන්නත් තියෙනවා. රහතන් වහන්සේලා මේ කාලෙත් ඉන්න පුළුවන්. රහතන් වහන්සේලා මේ කාලේ වුණත් ඉන්න ඉඩ තියෙනවා. කොහොම වුණත් පින්නතුනේ පුළුවන් තරම් අපි මිනිස්සෙක් හැටියට මේ බණට හුඟක් දෙන්න හැමෝම ඉන්න ඕන ලෝකේ. ඒ ලෝකේ හැටි, ඒ ලෝකේ විදිහ. දැන් ඔයාලා පැවිදි වුණේ නැහැ නේ මම පැවිදිලා තියෙන්නේ. ලෝකේ විවිධයි විසමයි. බුදු පියාණන් වහන්සේගේ කාලෙත් එහෙමයි. අදත් එහෙමයි, ඉදිරියටත් එහෙමයි. කොටසක් දිව්‍ය ලෝක වලට යනවා, කොටසක් මනුස්ස ලෝක වලට යනවා, කොටසක් නිවන් දකින්නවා. තව කොටසක් මිනිස්සෙක් වෙලා ඉපදලා දුක් විඳිනවා, තව කොටසක් මිනිස්සෙක් වෙලා ඉපදලා සැප විඳිනවා. සමහර දිව්‍ය ලෝකවල ඉපදලා අල්පේශාක්ක දෙවියෝ, සමහරට දිව්‍ය ලෝකවල ඉපදලා මහේශාක්ක මහානුභාව සම්පන්න ප්‍රබල දෙවි දේවතාවෝ වෙනවා. සමහරට මනුස්ස ලෝකෙ ඉපදුන ඇස් දෙක පේන්නේ, කන් දෙක ඇහෙන්නේ නැහැ, කතා කරගන්න බෑ. කොරෙක් බීරෙක් මන්දබුද්ධිකයෙක් කියලා ඉපදෙනවා. මේ ලෝකේ විවිධයි විසමයි. මේ ලෝකේ කිසි කෙනෙකුට මේව වෙනස් කරන්න බෑ. නේද? සද්ධා බීජං තපෝ විට්ටි පඤ්ඤාමේ යුගනංගල. අපි වගා කරන විදිහට අස්සන්න ලැබෙනවා. මම අද ධර්ම දේශනාවක් වගා කරනවා. මම ධර්ම දානමය මහා පින්කමක් සිදු කරන්නේ. ඒ පින්කම සිදු කරගන්න අවස්ථාව උදා කරලා දුන්න විහාරස්ථානයේ විහාරාධිපතින් වහන්සේට මට ආරාධනා කරලා අපි දායක පින්කම. ඒ වගේම මේ ධර්ම දේශනාව සංවිධානය කරගත්ත ඔබට ඒ පින තියෙනවා. මම ධර්ම දේශනා කරන ඔබට පින් තියෙනවා. ඔබ පින්කම සංවිධානය කරන මට පින් තියෙනවා. එනිසා මේ විවිධ විසම ලෝකේ අපි අපේ ජීවිත හදාගෙනයි මේ ගමන යන්න. තව කෙනෙක් හදන්නම බෑ. හදන්න උත්සාහ කරන්න හොඳයි ඒක. හැබැයි තමන්ගේ ජීවිතය හදාගෙන යන සංසුන් සංවර ගමනක් මේක තියෙන්නේ. නේද? මම උත්සාහ කරනවා මම හැදෙන්න. මේ කියන බණ පදයක් නෑ. මම මෙනෙහි කරලා මගේ ජීවිතය හදාගන්න මම උත්සාහ කරන්න ඕන. හැබැයි බුදුහාමුදුරු දේශනා කරන්නේ චරිත වික්‍රේ චාරිකම් බෞද්ධ හිතාය බෞද්ධ සුඛාය ලෝකානුකම්පා හිතාය සුඛාය මායි කියන දේ ආගත්‍රිත කියලා. මහණනි චාරිකාවේ වැඩම කරන්න එක තැනක ඉන්න එපා. මම ඊයේ බණ දේශනා කළේ කොළඹ අභිනවාරාමයේ. මගේ වීඩියෝ දර්ශනේ මට කරගන්න විදිහක් තිබුණේ නැහැ. උපකරණ ගෙනිලා තිබුණේ නැහැ. නැත්නම් මේකත් ලයිව් දෙන්න පුළුවන්. ඒකත් ලයිව් දුන්නා නම් ඊයේ ධර්ම දේශනාව කොළඹේ අභිනවාරාම පන්සලේ තමයි මම දේශනා කළේ. චාරිකාවේ වැඩම කරන්න අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන්න. ඕක තමයි බුදුහාමුදුර අපට දේශනා කළේ. ඔය නිසා තමයි වඳින්නේ, ගරු කරන්නේ, සිවුරු හම්බෙන්නේ, දාන හම්බෙන්නේ, පන්සල් හදන්නේ, සුදු ඇතිරිලි දාන්නේ, ගරු කරන්නේ, පිළිගන්නේ නේද? බඩගින්න ඉඳලා මිනිස්සු බඩගින්න ඉඳලා අපට දාන දෙන්න ඕම ඔය ටිකට. අපි ඒ ටික කරනවා. එතකොට ඉතින් ගැටලු ප්‍රශ්න හිරියලා ඉව මොහොත යතරදී එනවා. ඔක්කොම එක වගේ වණ අහන්නෙත් නැහැ. ඔක්කොම එක වගේ පිළිපදින්නෙත් නැහැ. සමහර අය ධර්මයට පරිභව කරනවා. ධර්මයට දේශ කරනවා, පරාවර සූත්‍ර දේශනා කරනවා. නේද? ඒ නිසා බුදුහාමුදුරු දේශනා කරපු යුතුයකම අපි කරනවා. බුදුහාමුදුරු ඔබට
දේශ මේ අනුගමනය කරන්න කියපු කාරණා ඔබ අනුගමනය කරන්න. එතකොට අපිට ගමන යන්න පුළුවන්. ඉතින් පින්නතුන් මම දැන් මේ සත්පුරුෂයන් ගැන තමයි කියාගෙන ආවේ. ඒකට උදාහරණ හැමතැනම තියෙනවා. අද උදේ එළිය වැටිච්ච ඉඳ වෙලාව ඉඳලා හොඳට මොලේ කල්පනා කරොත් අද නිින්දට යන සත්පුරුෂෝ කී දෙනෙක් හම්බුණාද අසත්පුරුෂෝ කී දෙනෙක් හම්බුණාද කියලා බලන්නකො. ඈ දැන් මේවා බල අපි හැදෙන්න තියෙන්නේ. විවේචනය කරලා වැඩක් නැහැ. තේරුණාද? අපේ හිත ටික ටික පිරිසිදු අනුකම්පා කරමින් නේද? සත්පුරුෂෝ දුරින් තියාගෙන මේ අසත්පුරුෂෝ දුරින් තියාගෙන සත්පුරුෂෝ ලං කරගනිමින් මොකද කරන්න ඕන? නබජේ පාපකේ මිත්තේ නබජේ පුරිසාදමේ බජේත මිත්තේ කල්යාණේ ගත කියන්නේ බජේත පුරිසුත්තමේ සත්පුරුෂයා ලං කරගන්නවා. ඒක අපට ලොකු සාන්තියක්. ඒකට නිවන් දොරටුව විවර වෙන කාරණයක්. අසත්පුරුෂ ටිකක් ඈත් කරනවා. හැබැයි අපි ඊයටත් අනුකම්පා කරන්න ඕන. බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාලා නේද? බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාලා හැම කෙනෙකුටම අනුකම්පා කරන්න. පර දුක්ඛේ සති සාදෝනං හදේ කම්පනං කරෝති इति කරුණානි. අපි අනිත් අයට කරුණාව දක්වන්න ඕන. බුදුහාමුදුරුවෝත් ඒක කළා. බුදුමග නෙමෙයි යන්න ඕන. බුදුහාමුදුරුවන්ගේ මග ඇරෙන්න වෙන මගවල වල ගියොත් මේ වැඩේ කරන්න බෑ. පන්සල් හදන්න කියලා ගොඩනැගිලි ඉදි කරන්න කියලා අපි වංශල් අතර වාද විවාද ඇති කරගෙන වැඩක් නැහැ. අපි යන්න ඕන මේ පිරිසුදු බුද්ධ මාර්ගයමයි. එතකොට තමයි අපට හරියන්නේ. ඉතින් පින්නතුනි බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ විදිහට පුළුවන් තරම් සත්පුරුෂයන්ට ලං වෙන්න. එතකොට බණ අහන්න හිතේ. බණ පිළිපදින්න හිතේ. දන් දෙන්න හිතේ. සිල් රකින්න හිතේ. නේද? හොඳ ගමනක් යන්න හිතේ. මිනිස්සුන්ට උදව් උපකාර කරන්න හිතේ. දැන් මෙතන වුණත් මේ කටයුත්ත කරනකොට නේද? කොටසක් ඉන්නවා මේවට උදව් කරන අය. නේද? ඒක එයා තමයි සත්පුරුෂයා. ඉතින් අපිට මේ සත්පුරුෂයන්ගේ ඇසුර පෙන්නුතුනි ඕන. ඒකනේ ඉමිනා පුඤ්ඤ කම්මේන කිව්වේ. ඉමිනා පුඤ්ඤ කම්මේන කියලා ගාථාවක් කියලා අපි අවසානයේට ප්‍රාර්ථනා කරන්නේ සත්පුරුෂයන්ගේ ඇසුර අපට ලැබෙන්න කියලානේ. තේරුණාද? මේ රට හදන්න බෑ නිකන් කණ්ඩ දෙන නිසා. මේ රට හදන්න බෑ නිකන් කණ්ඩ දෙන නිසා. ඒක තමයි මේ යෝනිසෝ මනසිකාරය තුළ මම පැහැදිලි කරන්නේ. අපි මේ බෞද්ධෝ කඩා වැටෙනවා. විශේෂයෙන්ම අපේ ශ්‍රී ලාංකිකයෝ ලෝකේ අනිත් රටවල් වල නැති හොඳ ගතිගුණ තියෙන මේ රටේ ඒ ගතිගුණ නිසාම රට පිරිහෙනවා. නිසා මේ රටට ඕන බුදුහාමුදුරන්ගේ බණ වෙන මොකද්ද මේ මම කෑ ගහන්නේ මොකද්ද කියන්නකෝ. මේ අය අයින් කරන්න එක්කෝ මේ දෙකක් තුන ඕනට වඩා හරියන්නේ නැහැ නේ මේක. එයා කාගුණත් මට කරන්න දෙයක් නැහැ. ඔකේ තිරුත්වක් තියෙන්න බෑනේ. දෙක තුනක් එකට කරන්න බෑනේ. බී ගත්තා නම් ඒ විදිහම දෙක තුනක් එකට කරන්න බෑ. ඒකෙත් සීමාවක් තියෙන්න ඕනේ. කෝගහලේ සීමාවක් තියෙනවා. තරහ ගන්නව නෙමෙයි ඉතින් ඒක අරන් කියන ඉවරයක් නෑ. ඔහොම තමයි ඔහොම තමයි මේ යන්න. ඒකනේ හරි අමාරුයි මේ ගමනේ යන්න. දැන් ඕගොල්ලෝ මට වඩා පවුල් දන්නවනේ මේ ගිහි ජීවිතයත් නේ ගත කරන්නේ. ගිහි ජීවිතේ අනේ අපිට පුදුම පිනක් තිබිලා තිනවා මහාන කෙනෙක්. අපිට යනවා නම් අපිට යන්න පුළුවන් ඕන ගමනක්. හැබැයි ඕගොල්ලොන්ට එහෙම යන්න බෑ. ඒකේ තියෙන බරපතලකම තමයි මේ සමාජය අපිට පේන්නේ. කලකිරලා වැඩකුත් නැහැ. ඉතින් මම මේ කියාගෙන ආවේ අසත්පුරුෂයෝ නේද? අනුකම්පා කරන්න ඕනේ අයට. හැබැයි අසත්පුරුෂෝ ලං කරගෙන අපි අසත්පුරුෂය වෙන්න ඕනේ නැහැ. අපි සත්පුරුෂයෝ ප්‍රාර්ථනා කරන්නේ ඒ සත්පුරුෂ ඇසුරෙන් හැමදේම අපට ලැබෙනවා. අපට සත්පුරුෂ ඇසුරේ හොඳ ඇසුරක් ඇතුලේ හැමදේම ලැබෙනවා හොඳ දේවල්. එසා නිවන් දකින්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මේ ජීවිතය හදාගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් හැමෝම හොඳ මිනිහෙක් වෙමින් හොඳ අයගේ ඇසුරට යන්න ඕනේ. ඒකනේ හැමදාම මේ බණ කියන්නේ. මේ බණ ඒ තරම්ම වැදගත්.
තාම අපට බැරුව මේ මටත් බැරුව ගිහිල්ලා තියෙන්නේ. ඔබට විතරක් නෙමෙයි. සමහරට බැඳලා ඉන්නේ අසත්පුරුෂයෙක්. අයින් කරන්න පුළුවන් නේ කිව්වට. බැඳලා අර පෞල් ජීවිත දෙකක් තියෙනවනේ. මල ස්ත්‍රියක් සමග මල මිනිහක් ගත කරන පෞල් ජීවිත. දෙන්නම අසත්පුරුෂෝ. ඒක කරන්න දෙයක්වත් නැහැ. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? මල ස්ත්‍රියක්. හැබැයි දේවතාවෙක් එක්ක ඉන්නේ. දෙවියෙක් එක්ක. එතකොට ගැටලුවක්. මල මිනිහා. හැබැයි දේවතාවියක් මල මිනිහ අරන් තියෙනවා. අන්න ගැටලුව. එක සසරේ කරපු පෙර පවකට ලැබෙන්නේ. නෝනයි මහත්තයා දෙන්නම බණ අහන්න එනවනම් නෝනයි මහත්තයා දෙන්නම දාණය දෙන්න කැමති නෝ. ඈ මම මේ ළඟදී දැන් නෙමෙයි මම අවුරුදු දෙකක් විතර ඇති ගෙදරකට ගියා. තරුණ දෙන්නේ. ගෙදරදී මම පුටුවක්. මං කොච්චි කරලක්වත් ලේසියෙන් ඉල්ලන්නේ නැහැ ගෙදරකට ගිහිල්ලා. ඉතින් මේ මට ඒක හොඳයි කියලා කියවුණා. ඉතින් පූජා කරන්න කිව්වා. කවුද කිව්වේ? නෝනා. ඊට පස්සේ මහත්තයා ගෙදර නනා හිටියේ. මහත්තයා එළියට ආපු ගමන්ම ඇතිරිල්ලක් අරගෙන ආවිල්ලා දාන්න ගියා මේ වෙන පුටුවකට. මං කිව්වා මේකේ දාන්න. මේක ගොඩක් හොඳයි. ඉතින් ඔබ වහන්සේට පූජා කරන්න කිව්වා. එවෙලෙම මං ගිය වාහනේට ඒ පුටුවට පැටවුවා. ඒ කියන්නේ නෝනත් එක තැන ඉන්නවා මහත්තයත් එක තැන ඉන්නවා. ඒ කියන්නේ අර සමචාග සම සද්දා සම ප්‍රඥා. සද්ධාව සමානව තියෙනවා නම් පරිත්‍යාගයේ සම ත්‍යාගයේ තියෙනවා නම් සම ප්‍රඥාව තියෙනවා නම් පෙර පිනකට ඒක ලැබෙන්නේ. අර වගේ මාරු වෙලා ආපුවම තමයි මේ සමාජයේ ගැටලු තියෙන්නේ. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා දේවතාවෙක් සමග දෙවගණක් ගත කරන පෞල් ජීවිතයක්. ඒක බෞද්ධ සමේ ජීවිතයක්. බෞද්ධ. එතකොට අපිට පුළුවන් ඒ බෞද්ධකම තමයි සත්පුරුෂයෝ. බෞද්ධයා කියන එක අධ්‍යයනය කරගෙන යනකොට සත්පුරුෂකම තියෙන්නේ එතනම තමයි. මිනිස්කම තියෙන්නේ එතන. මව්කම තියෙන්නේ එතන. පියකම තියෙන්නේ එතන. වික්ෂුත්වයේ තියෙන්නේ එතන. පැවිදිකම තියෙන්නේ එතන. හොඳ පැවිද්දන. කියන්නේ පැවිදිකම හොඳට කෙනෙකුට තියෙනවා නම් එයත් සත්පුරුෂය. මව්කම හරියට තියෙනවා නම් එයත් සත්පුරුෂය. තාත්තා හොඳටම ඉන්නවා නම් තාත්තා සත්පුරුෂය. අවාසනාවක මහත පැවිදිකමේ ඉඳලා ඒක නැහැ. පැවිදිකමේ ඉඳලම ඒක නැහැ. ඒ බරපතල ප්‍රශ්නය මේ සමාජය විනාශ වෙන්න, මේ සමාජය කඩා වැටෙන්න, මේ සමාජයේ කුණු ගඳ ගහන තැනකටපත් වෙන්න බලපාලා තියෙනවා. ඒ නිසා ඔබට ආදරයෙන්, කරුණාවෙන්, දයාවෙන්, මෛත්‍රියෙන් මේ කියන්නේ පුළුවන් තරම් හොඳ අයම ඇසුරු කරන්න. පුළුවන් තරම් හොඳ අයම ඇසුරු කරන්න. හැම කෙනාගේම පොඩි හොඳ ගති ගුණක් නැතුව නෙමෙයි. නමුත් ලං කරගන්න එපා සත්පුරුෂය. මට මේක තේරුනේ මේ ළඟදී. ඒ ළඟදී තේරුම් ගත්ත දවසේ ඉඳලා හරි ගියා. කිරි ඉතුරුනා වගේ හරියනවා. ඔබටත් එහෙම ඇති. ගොඩාක් අය ඉස්සල්ලාම බීපු බීඩිය කඩේට අරන් බීපු කෙනෙක් ඉන්නව මෙතන. කොතනවත් නැහැ. ඉස්සල්ලාම මද්ද්‍රව්‍ය ටික කඩේට ගිහිල්ලා බාර් එකට අරන් ගිහිල්ලා බීපු කෙනෙක් නැහැ. කවුරු හරි දුන්නා. බොරු කියන්නේ ඉගැන්නුවා. නේද? නරක දේවල් ගොඩක් අපිට කියලා දුන්නේ මේ සමාජයේ. නිසා අපි අරය හදන්න බෑ, මෙයා හදන්න බෑ. අපි හැදිලා නේද? අපි සත්පුරුෂ වෙලා, අපි මිනිස්සු වෙලා තමන්ගේ ගෙදර හදාගන්න නේද? නෝනයි මහත්තයයි දරුවෝ ටික හදාගන්න. දරුවොත් එක්ක දරු මුණුබුරෝ ටික හදාගන්න. ඒ විදිහට ගමක් හදන්න. හරි ලස්සන පෝසත් ගමනක් අපිට යන්න පුළුවන්. මේක අපි දන්නවා මේ ආම්ලුක් කියපු බණ. ඔව් දන්නවා තමයි. වචන වලින් දන්නවා. නමුත් මේකේ ධර්මයේ ඇතුළාන්තයට බහැලා මේක මෙනෙහි කරපුවාම ධර්ම මානසිකාරයටපත් කරනකොට මේ සත්පුරුෂ ඇසුර තියෙන වටිනාකම කොච්චර බරක් තියෙන ධර්ම කාරණයක්ද කියලා ඔබට තේරෙයි. ඔබ ජීවිතේ වෙනස් කරගෙන හොඳ ගමනක් යන්න සූදානම් වෙච්ච වෙලාවක ඔබ හරි ගමනක් යන්න හිතුව දවසට ඔබ ජීවිතය හදාගන්න කල්පනා කරපු දවසට ආර්ථිකය විතරක් නෙමෙයි
බෞද්ධික දියුණුවක් විතරක් නෙමෙයි ගයක් විතරක් හදාගෙන හොඳ හිතක් හදාගෙන හොඳ ජීවිතයක් හදාගන්න ඔබට යම් කිසි දවසක හිතුණා නම් නේද ඔබගේ දින ඔය අග හිඟකන් ටික අඩු කරගෙන නැති කරගෙන පවුල තියෙන ප්‍රශ්න ටික අඩු කරගෙන නැති කරගෙන ඔය තියෙන දුක්ඛ දෝමනස්යන් නැති කරගෙන හොඳ ගමනක් යන්න ඔබට යම් කිසි දවසක හිතලා ඇත්තටම ගමනක් යන්න ඕන කියලා හිතෙච්ච දවසට මේ සත්පුරුෂ ඇසුර කියන ධර්ම කාරණේ තියෙන බර වටිනකම මොනතරම් ආශ්චර්යජනක ධර්ම කාරණයක්ද මේ හොඳ මිනිස්සු ඇසුරු කරන්න කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ කියලා ඔබට තේරෙන්නේ. මට ඒකේ බර ටිකක් දැනෙන නිසා මම ඒකට ටිකක් මේ පැහැදිලි කළේ. ඉතින් ඕනතරම් සත්පුරුෂ අසත්පුරුෂ පැහැදිලි කරන්න ධර්ම කාරණා තියෙනවා. මම ගොඩාක් බණ කියන්න යන්නේ ප්‍රමාණවත් අංක 1 2 3ක් තමන් හැදෙන්න. පැහැදිලි නේද? අංක 1 2 3ක් තමන්ගේ යුතුයකම් කරන්න. අම්මා තාත්තා අපට මොනවාද කළේ කියන එක අපි ප්‍රශ්න කරන්න ඕනේ. පන්සලේ හාමුදුරුවෝ අපට මොනවාද කරන්න කියන එක ප්‍රශ්න කරන්න ඕනේ. මහත්තයා නෝනා මට කළේ මොනවද? දරුවෝ අපට කළේ මොනවද කියලා ප්‍රශ්න කරන්න ඉස්සෙල්ලා මම අම්මා තාත්තට මොනවද කරන්න ඕන? මම මගේ බිරිඳට කෙරෙන්න ඕන මොනවද? මම මගේ ස්වාමියාට මගෙන් වෙන්න ඕන යුතුයකම මොකද්ද? මම මගේ ස්වාමීන් වහන්සේට ආගමික කටයුතු. ඒක පන්සල වෙන්න පුළුවන්, පල්ලිය වෙන්න පුළුවන්, කෝවිල වෙන්න පුළුවන් නේද? බුදුහාමුදුරුවෝ දේශනා කළේ නෑනේ එහෙම එකක්. අපි දැන් මේ හදාගන්න දේ අපිට වැරදිලා තියෙන්නේ. මගේ පන්සල නාවලපිටියේ ඕනනම් යම් මට හේමසිංහ මහත්තයා එක්කයන්ටත් හිතුණා මම නාවලපිටියේ පන්සලක් හැදුවා. මම පන්සලේ ඉන්නකොට අවුරුදු 3මාරක් මාත් එක්ක හිටියේ මනෝ කියලා අයියා කෙනෙක්. එයා කෝවිල, එයාගේ ආගම කෝවිල යන්නේ. නමුත් එයා පුදුම ගෞරවයක් මට දෙන්නේ. මං රැක්කේ ඒතකොට අපි එතනට යන්න ඕනේ. අපේ බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ ධර්මයේ දේශනා කළේ බෞද්ධයන්ට නෙමෙයි. එක ජාතියකට එක ආගමක් අදහන අයට නෙමෙයි බුදුහාමුදුරුවෝ බණ කිව්වේ. මිනිස්සුන්ට. අපි එතනට යන්න ඕන. අපි ධර්ම දේශනා කරන්නත් ඕන එහෙම. අපි ජීවත් වෙන්න ඕනත් එහෙම. අන්න එහෙම තන. ඒක තමයි බෞද්ධකම කියන්නේ. ඒක තමයි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියලා සිව්වණක් පිරිස කියලා කිව්වේ. අපි භික්ෂුවක් හැටියට අපිට එතන ඉන්න බැයි නම් භික්ෂුණියක් හැටියට එතන ඉන්න බැයි නම් උපාසක උපාසිකා කියන ඇට එහෙම ඉන්න බැයි නම් එතන බෞද්ධකමක් නැහැ. එතන මිනිස්කමක් නැහැ. එතන සත්පුරුෂකමකුත් නැහැ. එදා සත්පුරුෂෙක් වෙන්න හොඳ ගමනක් අපිට යන්න පුළුවන්. තව ජීවිතේ චූට්ටයි ජීවත් වෙන්න තියෙන්නේ. දැන් මගෙත් එහෙම කල් රිදෙන්න ගන්නවා. heart attack හැදෙන්න දන්නේ නැහැ. මගේ යාළුවා මට අද කීයේ නෑ කියනවා මේ හරිය කැක්කමක් එනවා දුවා. මං කව මගෙත් එනවා. මම නම් බේත් බොනවා දුවා. මං කව මම බේත් බොන්නේ නෑ. ටිකක් හඳුනන කොරස්ටරෝල් ටිකක් බලාගන්න කිව්වා. දැන් සමහරට ජීවිතේ කොයි වෙලාවෙ මොහොතද කියලා කියන්න බෑ. ඔබටත් එහෙමයි මටත් එහෙමයි. ඒ නිසා මේ කෙටි ජීවිත කාලයයි හෙට ජීවිතය හදාගන්න එකක් නැහැ. අදම තමයි අපේ ජීවිතය හදාගන්න ඕන. අදම තමයි මේ බණ පිළිපදින්න ඕන දවස. නිසා හොඳ මිනිහෙක් වෙලා හොඳ ගමනක් යන්න මේ සඳෑ වෙලාවේ අදිෂ්ඨාන කරගන්න. කොච්චර ජීවිතේ වටින එකක් වේවිද කියලා. හැබැයි පෙර පින් බලයෙන් නේද? උබ්බේත කත පුඤ්ඤතා. පෙර පින් බලයෙන් තමයි පති රූප දේශ වාසෝච ලැබෙන්නේ. සුදුසු ප්‍රදේශයක් ආගම දහම් ධර්ම දේශනාවට යන්න නේද? දැන් මෙතන ඉන්නවා එහෙම අපි හේමසිංහ මහත්තයා ගන්න මම දන්නවා. ඒ දෙන්නගේ හැමදාම දෙන්නම බණ අහනවා. හරි හොඳයි. ඔයගොල්ලෝ මහත්තුරුන්ට මේව උගන්වන්න. ඔයගොල්ලෝ නෝනලාන්ට මේව උගන්වන්න. දරුවෝ ටිකත් එක්ක එන්න බණ අහන්න. මගේ නාවලපිටියේ පන්සලේ මේ දායකෝ සමහර දායකෝ දාන කියනකොට දරුවෝ ඔක්කොම එක්ක එනවා. නිවාඩු දවස් වලට හැමදාම නෙමෙයි. නිවාඩු දවස් වලට පුළුවන් නම් පන්සලට යනකොට මාසෙකට එක දවසක් දාන්නේ තියෙනවා නම් පන්සලට ගිහිල්ලා පන්සල අතුපොතු ගාලා සුද්ධ පවිත්‍ර කරලා පවුලෙන්ද අම්මයි තාත්තයි දරුවන්ටයි මාසෙකට එක දවසක් පන්සලේ කටයුතු ටික කරන්න ඕන නම් පුදුම සැනසෙල්ලක් ඔබට උදා වේවි. අපි එහෙම ඇත්තට මේක අපි කරන්න ඕන. එතකොට ආනන්න අම්මා තාත්තා දරුවෝ අතර ඔය සමසද්දා සමචාග සම ප්‍රඥා වැඩෙන්න පටන් ගන්නවා. එතකොට දියුණුවක් දකින්න පුළුවන්.
ඒතකොට 아무තුවෙන් ආයි දරුවෝ හදන්න දෙයක් නැහැ. දැන් අද දරුවෝට විභාග තියෙනවා. කම්පියුටර් ක්ලාස් ගිහිල්ලා උපාධිය අරගෙන විශ්වවිද්‍යාලෙ ගිහිල්ලා පතිකාචාර මහාචාරකම් සමාන්ට වෛද්‍යවරු මම දැක්කා කතාවක් තියෙනවා. අම්මා නැතුණ කුඩා කාලේ තාත්තා තමයි දරුවෝ ටික හදාගත්තේ. දරුවා වෛද්‍යවරයෙක් වුණා. එතකොට දරුවා වෛද්‍යවරයෙක් වුණා. ඒ දරුවගේ මුණුපුරාගේ මගුල් ගෙදර දවසේ ඒ ගෙදර හදපු වෛද්‍යවරයෙක් කරපු තාත්තා ගෙදර පිළිකන්නේ ඉන්නේ කාමරේ. කොහෙවත් නැති කට්ටියත් එක්ක මගුල් ගෙදර සමරනවා. හැබැයි වෛද්‍යවරයෙක් වෙන්න කැතකුණු මත ගහලා මේ දරුවා හදපු ආදරණීය තාත්තා පිටිපස්සේ කාමරේ ඉන්නේ. නමුත් වෛද්‍යවරයෙක් වැඩක් නැහැ. ඒ අසත්පුරුෂයෙක් නම් වෛද්‍යද ඉංජිනේරුද වික්ෂුවක්ද කියලා වැඩක් නැහැ. අපි අපටත් දෙමෝපියන්ට සලකන්න බුදුහාමුදුරු ඉඩ කඩ දුන්නා. වික්ෂුන් වහන්සේලාටත් මේක අදාළයි, කාටත් අදාළයි. අපි අපේ යුතුයකම් ටික හරියට ඉටු කරගෙන ගමනක් යන්නයි බුදුහාමුදුරුවන්ට අනුශාසනා කළේ. ඒ යුතුයකම් ටික හරියට කරගෙන යනකොට අපි ගාව වැඩෙන්න ඕන ගුණ ධර්ම ප්‍රතිපත්ති සත්පුරුෂකම් මනුස්සකම් මිනිස්කම් මේද මෞකම පියකම වික්ෂුත්වයේ හැමදේම අපේ හැදෙන්න වැඩෙන්න පටන් ගන්නවා. තියෙන්නේ මිනිස් ගුණ ධර්ම වැඩි දියුණු කරගන්න. මේ අපේ ජීවිතය ඇතුලේ මිනිහෙක් වුණා නම් කොච්චර වටින ගමනක් අපට යන්න පුළුවන්ද? ඒ ගමන යන්න හැම කෙනාම මහන්සියෙන් කටයුතු කරන්න, හොඳ මිනිහෙක් වෙන්න, සත්පුරුෂය ඇසුරු කරන්න. දෙවෙනි ධර්ම කාරණය බුදු පියාණන් වහන්සේ දේශනා කොට වදාළේ සත්පුරුෂයෙක් වෙන්න බෑ බණ අහන්න නැතුව. සත්පුරුෂයෙක් වෙන්න බෑ සද්ධාව නැතුව. සද්ධාව තියෙන නිසා බණ ඇහෙනවා. බණ අහනකොට සද්ධාව වැඩි දියුණු වෙනවා. ප්‍රඥාව තියෙන නිසා බණ අහනවා. ප්‍රඥාව බණ අහන නිසා ප්‍රඥාවන්ත වෙනවා. නිසා සද්ධම්ම ශ්‍රවණං බණ අහන්න ඕන. ඉඩ කඩ තියෙන හැම වෙලාවකම බණ අහන එක පුරුද්දක් කරගත්තොත් කාලයක් යනකොට අපේ ජීවිත වෙනස් වෙන්න පටන් ගන්නවා. අපිම දන්නේ නැහැ. අපේ ජීවිතය පිළිවෙලක් වෙන්න, වෙනසක් වෙන්න, ගුණධර්ම හැදෙන්න, අවබෝධයක් හැදෙන්න අපිම දන්නේ නැතුව හැදෙනවා. බණ අහගෙන යනකොට ඒකයි කියේ සෝතාපට්ටි අංගයක් තමයි බණ ඇසීම. බුදු පියාණන් වහන්සේ දේශනා කොට වදාළ බණ අහලා කෙල ලක්ෂ ගාණක් මහා රහතුන් වහන්සේලා මේ ලෝකේ පහළ වුණා. බුදුවරේ බණ කියපින්දා බණ වලට ලොකු දෙයක් කරන්න පුළුවන්. අද වුණත් මේ දේශනා කරන බණ ඔබ අහලා ඔබේ ජීවිත හදාගන්න, හිතාගන්න බැරි විදිහට ඔබේ ජීවිතය වෙනස් කරගන්න පුළුවන්. ඒකට බණ අහන්න එක වැඩි කරන්න ඕන. බණ අහනවා සම්ප්‍රදායක් හැටියට, චාරිත්‍රාක් හැටියට පින් දෙන්න, පින් අනුමෝදන් කරන්න, අම්මට පින් දෙන්න, තාත්තට පින් දෙන්න, උපන් දිනේට කියලා ධර්ම දේශනා අපි කරනවා. ඒ ඔක්කොම හොඳයි. හැම කෙනාම ඒ බණ පිළිපදින මට්ටමකට බණ අහන්න ඕන. කොහොමද බණ දේශනා කරන්නේ? ඉඩ කඩ තියෙන හැම වෙලාවකම බණ අහන එක පුරුද්දක් කරගන්න. ඔයගොල්ලන්ට ගමේ පන්සලේ බුද්ධ පූජාව තියෙන වෙලාවක, පාන්සල් තියෙන වෙලාවක, මේ වාගේ රාත්‍රියේදී ධර්ම දේශනාවල දන්පැන් පූජා කරන අවස්ථාවන් වලදී ස්වාමීන් වහන්සේලා බණ කියනවා. මේව හොඳට ඇහුම්කන් දෙන්න. ඇහුම්කන් දීගෙන යනකොට කලක් යනකොට ඔබගේ ඔබට විශාල දැනුමක්, විශාල බුද්ධියක් ඔබට හැදෙනවා. විශාල ප්‍රඥාවක් ඔබ දන්නේ නැතුව ඔබේ සිතේ හටගෙන. නොදන්න දේවල් ගොඩාක් දැනගන්න පුළුවන් බණ අහනකොට. අහපු දේවල් ගොඩාක් අහන්න පුළුවන් බණ අහනකොට. ඔය දුර්වර්ණ වෙච්ච සිත පිරිසිදු කරගන්න පුළුවන් බණ අහනකොට. සැකතෙන් දුරු කරගන්න පුළුවන් බණ අහනකොට. නිවැරදි දැක්මක් හදාගන්න පුළුවන් බණ අහනකොට. ගොඩක් ඉන්නේ අන්දමන්ද වෙලා. ගොඩක් ඉන්නේ අඳුරේ අත්පත ගන්නවා. ඇතරම තව ප්‍රශ්නයක් තියෙනවා. රටේ තියෙන ලොකු ප්‍රශ්නයක්. සයන්හන්සලා බණ කියනවා එක එක විදියට. දැන් හරි දේ වැරදි දේ හොයාගන්න බැරි පැටලෙන ලොකුත් තියෙනවා. නිසා බාහුව සත්‍යංච සිප්පංච
බහුශ්‍රත කෙනෙක් වුණොත් විතරයි කියන්න කෙසේ කිව්වත් අහන්න සිහිබුද්ධියෙන් අහන්න තියෙනවා. ඒ සිහිබුද්ධිය නැතුව අද බණක් අහන්න බැරි තැනකටපත් වෙලා තියෙනවා. එක එකනා එක එක විදිහට බණ කියනවා. සම්පූර්ණ තරම් බණ අහන එක පින්නතුනි වැඩි කරගන්න. ඒ වැඩි කරන එක ඇතුලේ ඔබට සිහිබුද්ධිය කියන එක හැදෙනවා. ඔබට ධර්මයේ පිළිබඳව තේරෙන්න වැටහෙන්න පටන් ගන්නවා. එතකොට හොඳ ගමනක් යන්න පුළුවන්. ධර්ම දේශනාව ඇතුලේ ගන්න ඕන ටික ගන්න පුළුවන්. අතාරින්න දොල් දෙයක් උත් ඒකත් අතාරින්න පුළුවන්. නිසා ඒකට හොඳ දැනුමක් ඕන. මේ දැනුම අවබෝධයෙන් වෙන ගන්න ක්‍රමයක් නැහැ. මාත් පහුගිය කාලේ බණ ටිකක් ඇහුවා. මාත් ස්වාමීන් වහන්සේලාගේ බණ ටිකක් පහුගිය කාලේ එක එක විදිහට දේශනා කරනවා. අපි චුට්ටක් දන්න හින්දා තැහෙන තැනකට තේරුම් ගැනීමේ හැකියාව තිබුණා. තේරුම් ගන්න බැරි අයට ප්‍රශ්නයක් තියෙනවා. පොඩ්ඩක් එහෙමනම් අහලා මේ වැඩේ කරන්න බෑ පිටුතුනි. චුට්ටක් අහලා මේ ගමන අපට යන්න බෑ. බොහෝ ඇසෝපිරෝතෙන් ඇති කෙනෙක් වෙන්නම වෙනවා. එතකොට හරියට තේරෙනවා හරි මග යන්න. නේද? නිවැරදි වෙන්න හරියට තේරෙනවා. නැත්තම් ඒක කරන්න බෑ පිටුතුනි. ඒ නිසා ශ්‍රද්ධාව විතරක් ඇති වෙලා හරියන්නේ නැහැ. ශ්‍රද්ධාව වගේම ප්‍රඥාවත් දෙන්න ඕනේ. ශ්‍රද්ධාව වගේම ප්‍රඥාවත් ඕන. නැත්තම් ශ්‍රද්ධාවයි භක්තියයි විතරක් තිබිලා ගොඩනැගිලි කර කර මල් පහන් පුද පුදා මල් පූජා කර කර ඉඳලම හරියන්නේ නැහැ. මල් පූජාව පහන් පූජාව ආමිස පූජාව ඕන. එතනින් එහාට පියවර ටිකක් තියන්න අපේ ප්‍රඥාව වැඩි දියුණු වෙන්න ඕන. ඒකට බණ අහන එක තමයි වැඩි කරගන්න ඕන. බණ ඇහුවොත් මේ ටිකක් වෙනස් ටිකක් හොඳටම වෙනස් කරගන්න පුළුවන්. ඊගාවට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා යෝනිසෝ මනසිකාරෝ කියලා බණ පදයක්. නුවණින් මෙනෙහි කරලා බුද්ධිමත් වැඩ කරන්න කියන කාරණේ. දැන් මේ පින්කමට උනත් මේකට එකතු කරගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. අත්‍යවශ්‍ය දේවල් ටිකක්. අත්‍යවශ්‍ය නැති දේවල් ටිකක් තියෙන එකතු වුණොත් හොඳයි. යතරදී අනවශ්‍ය දේවල් තියෙන්න පුළුවන්. පින්කමකදී මලගෙදරකදී උත්සවයකදී අපේ ජීවිතය තුළ නේද? දැන් අපි ගන්න ආහාර වුණත් සමහරට අපේ ජීවිතේට අත්‍යවශ්‍ය දේවල් තියෙනවා පෝෂක කොටස්. සමහර විට අවශ්‍යයි. තිබුණොත් හොඳයි. නැහැ කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ. සමහරට අනවශ්‍ය දේවලුත් අපි ගන්නවා ආහාරය හැටියට. අපට පුළුවන් නම් ආහාරයක් ගන්නකොට උනත් අත්‍යවශ්‍ය ටික ඉස්සෙල්ලා ගන්න. නේද? උත්සවයක් කරනකොට, පින්කමක් කරනකොට, දානයක් කරනකොට අත්‍යවශ්‍ය ටික ඉස්සෙල්ලා ගන්න. ගමනක් බිමනක් යනකොට අවශ්‍යම ගමන යන්න. අනවශ්‍ය ගමන යන්න නැති වෙන්න. නේද? හිතවිල්ලක් හිතනකොට හිතන්න ඕන අත්‍යවශ්‍ය හිතවිල්ලම හිතන වෙන හැමදාම හිතේට ඉන්න වෙලාවක් නැහැනේ. ගොඩක් කල් ජීවත් වෙන්න නැහැනේ. නේද? සමහර වෙලාවට අපි නිදාගෙන සමහරට ජීවිතේ වෙලාවකට අපි වැඩ කරනවා. එතකොට අපේ විවේක බුද්ධියෙන් පුංචි වෙලාවක් අපට හිතන්න තියෙනවා නම් අන්නේ හිතන්න ඕන වෙලාවේ හරිම දේ ඕනම දේ හිතන්න ගත්තොත් ඒක තමයි භාවනාවක් වෙනවා. අමතහනක් අරගෙන භාවනාවක් කරා වගේම තමයි. භාවනාව කියන එක ජීවිතේ හැම වෙලාවකම කරන්න පුළුවන් දෙයක්. එතනට හිත දියුණු කරගත්තා. නේද? දැන් මේ බණ අහන ඔබට භාවනාවක් කරන්න පුළුවන්. බණ දේශනා කරන මටත් භාවනාවක් කර කර බණ කියන්න බෑ. ඒ කියන්නේ ඒ අරමුණින්ම කරන්න ඕන. මම කියන්නේ හිතන හිතවිලි වැඩකට ඇති හිතවිලිම හිතන කෙනෙක් වෙන්න ඕන. සම්මා සංකල්පනාව. හොඳ කල්පනාව අපිට තියෙනවා. අදහසක් එළියට දානවා නම් එළියට දාන්න ඕන හරිම වචනේ අපිට එළියට දාන්න පුළුවන් දක්ෂකමක් තියෙනවා. හරිම වචනේ බුදුහාමුදුරුවෝ කියන්නේ එහෙම කෙනෙක්. ඔය ත්‍රිපිටකයේ පොත් 32ක් තියෙනවා. බුදුහාමුදුරුවෝ එකක්වත් අහක දාන්න දෙයක් දේශනා කළේ නැහැ. ඒකයි බුදුවරේ කියන්නේ. අපි එහෙම වෙන්න ඕන. එතකොට තමයි වචනයක් කිව්වත් ඊගාවට වැඩක් කරන හැම වැඩේම වැඩකට ඇති වැඩම තමයි ඒක. ඒ වැඩකට ඇති වැඩ ටික කරලා ඉවර වෙලා තවත් සාමාන්‍ය අවශ්‍ය ටිකක් කරගත්තා කමක් නැහැ. ඇත්තටම මේ මනුස්ස ජීවිතය අපි ඉපදුනේ පින් කරගන්න.
ඇත්තටම මිනිස්සෙක් වෙලා ඉපදුනේ නිවන් දකින්න. ගෙවල් දොරවල් හදා ළමයිට උගන්වගෙන ඉඩම් හොයාගෙන ඉන්න එක නෙමෙයි. දැන් පන්සල වල අපිට උනත් අපි මේ පිරුවන් දාගෙන පොඩි හාමුදුරු විභාග පාස් කරවගෙන බෝධි ප්‍රාකාර හදලා රන් වැටවල් ගහලා ඉදම කම්බි කණු ගහලා මකර තොරණ හදන්න නෙමෙයි අතරම අපි මහාන උනේ. අපි මහාන උනේ සම්බ දුක්ඛ නිස්සන්න නිබ්බාන සත්‍ය කරණත්තායි මං කාසාවන් ගහෙත්වා පබ්බාජේත මම්බන්තේ අනුකම්පං උපාදාය කියලා. අපට වැරදුනා. ඒක තමයි මේ රටටම වරදින්නේ. සායනහසලා පැවිදි වෙච්ච කාරණේට දැන් යන්න වෙලා තියෙනවා. ඉතින් අපි එතනට ගියා නම් අපිට අපි යන්නේ නිවන් සඳහාමනේ. මොකද මහාන උනේ නිවන් දකින්න. නිවන් දකින්න අනුකම්පා කරලා පැවිද්ද දෙන්න කියලා තමයි පැවිදි ඉල්ලන්නේ. එහෙනම් ඒ ඉල්ලපු කාරණේම දුන්නනේ. නිවන් දකින්න මහානකම දෙන්න. සසර දුකින් නිදහස් වෙන්න මහානකම දෙන්න. ඕම් මහානකම දුන්න පැවිදි ජීවිතේ. ඊට පස්සේ ගත්ත කෙනා මොකද කරන්න ඕන? ගත්තේ නිවන් දකින්න. ඒක අරමුණු කරගෙන ගියා නම් අන්න නිවන් දකින්න පුළුවන්. අපි ඒ අතරදී රන් වැටවල් ගහන්නත් ගත්තා, බෝධි ප්‍රාකාර හදන්නත් ගත්තා, දායක සමිතිය පිටවන්නත් ගත්තා, මන්නාදාර සමිතිය පිටවන්නත් ගත්තා. දේශපාලනය කරන්නත් පටන් ගත්තා. ඕන එක පැත්තක අනවශ්‍ය දේවල් ටිකක් ගත්තා. රට හදන්නත් ගත්තා. අවසානයේදී උවමනා දේ මග ඇරුණා. උවමනා ප්‍රධාන දේ මග ඇරෙනකොට අනිත් ඔක්කොම මග ඇරුණා. අද වෙලා තියෙන්නේ අපි ඔක්කොට මේකයි. එනිසා අපි කල යුතු දේ අංක 1 අම්මා තාත්තගෙන් දරුවෙකුට වෙන්න ඕන දේ දරුවන්ට හොඳ නරක කියා දෙන්න ඕන එක. ඒක පවෙන් ගලවා ගන්න ඕන. ඒ මූලික ටික කරනකොට අනිත් ටික ඉබේම හරියනවා. මම කිව්වේ අපේ ජීවිතය ඇතුලේ අපි හිතන හිතවිල්ල, අපි කතා කරන වචන, අපි කරන වැඩ බුද්ධිමත් වැඩක්ම වෙන්න ඕන. පොතක් පතක් කියවුවත් කියවන්න ඕන පොත පතක්. මම ළඟ තියෙනවා බණ පොත් ටිකක්. මම මේ ඊයේ පෙරේදා ගෙනාවා. කියවන්න දැන් ඕනනේ කියලා මං ගෙනාවා. දවසක කාගේ හරි ගෙදරකට හරි ආයේ පන්සලට හරි කුබුකේ පන්සලට හරි නැත්නම් මගේ පන්සලට හරි ඔයාලා එන්න මාත් එන්න. ඒ බණ කියාගෙන යනකොට ගණ්ඩ තියෙන චුට්ටයි. ගණ්ඩ තියෙන්නේ ටිකයි. ගොඩාක් තියෙන්නේ අනවශ්‍ය දේවල්. අපි ධර්ම දේශනා කරනකොට ගණ්ඩ තියෙන ටිකයි. ගොඩාක් අනවශ්‍ය දේවල් කියනවා. අපි ඔක්කොටම වැරදුනා. බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ යෝනිසෝ මනසිකාරෝ නුවණින් මෙනෙහි කළ ප්‍රඥාවෙන් වැඩ කරන තැන අපේ ජීවිත තුල හැදුන්නේ මේ බණ කියන මගේ ඔබේ හැදුණු මට්ටමට ප්‍රතිඵල තියෙනවා. හැදුනේ නැති මට්ටමේ ප්‍රතිඵලය අනිත් පැත්ත එකක් පිරීමක්. සත්‍යං ජීවිතේ වෙනස් කරගන්න වෙනවා. ගමනක් යන්න වෙනවා. එහෙනම් නුවණින් මෙනෙහි කළ බුද්ධිමත්ව ප්‍රඥාවෙන් වැඩ කරන තැනට අපි යන්න ඕන. මේක ඇතුලේ තව ධර්ම කාරණයක් තමයි යෝනිසෝ මනසිකාරය. මේක ඇතුලේ තියෙනවා ඊට වඩා ධර්ම කාරණයක්. මම මේ මතු පිට අදහසෙන් තමයි බොහෝ දුරට බණ කියන්නේ. ඉස්සලා ඒක තේරුම් ගන්න ඕන. සරල අදහස තමයි බුද්ධිමත්ව වැඩ කරන්න ඕන කියන කාරණේ. පැහැදිලිද? මොනවා හරි ටිකක් දිව්වත් නිවන් දකින්න අදාළ කාරණේ මොනවද කියන එක නෙමෙයි. නමුත් සරල ඔබට එතනට ඉස්සලා අපි යන්න ඕන. මේ ධර්මයේ සරලත්වය. දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දෙනවා ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගයයි ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා දෙකක්. ඉස්සල්ලා අපි අර සරල එක ගන්න ඕනේ. සරල එක අවබෝධ කරගෙන ඉතරෙන් පියවරක් දෙකක් තියලා තමයි කෙලින්ම නිවනට අදාළ ආර්ය අෂ්ටාංගික මාර්ගයට අපි යොමු වෙන්න ඕනේ. එකපාරට මේක කිව්වට තේරෙන්නේ නැති ප්‍රශ්නයක් අතර. අනික ධර්ම දේශනා කරන ස්වාමීන් වහන්සේට මේක තේරෙන්නේ නැහැ. එතකොට අද මම ඔබට දේශනා කොට වදාළ තුන්වෙනි ධර්ම කාරණේ මොකක්ද? එතකොට යෝනිසෝ මනසිකාරෝ නුවණින් මෙනෙහි කළ බුද්ධිමත්ව වැඩ කරන්න ඕන ජීවිතයක් හදාගන්න. ඊගාවට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා ධම්මානුධම්ම පටිපatti හරියටම පැයකුත් ගත වුණා. කෙමින් බණ ටික කිව්වේ. අද වෙහෙස කර තත්ත්වෙකුත් තිබුණා. අවසාන ධර්ම කාරණේ මොකක්ද? ධර්මයේ පිළිපැදීම. ධර්මානුකූල වීම. මේ හැමදේම කරන්නේ ඒකටනේ. දැන් මේ කොච්චර වියදමක්ද? මටත් පුදුමයි මේ වගේ ගමක මෙච්චර වියදමක් කරලා එවිසිංහත් මතක් කළා, බණ්ඩාරයත් මතක් කළා,
අර මේ නිකවරටියෙන් ඇවිල්ලා දුවේ නේද? ලොකු මහන්සියක් වුණා. මේ ගෙදර අයියත් මහන්සි වෙන්න ඇති. අනිත් පවුලේ අයත් මහන්සි වෙන්න, ගමේ අයත් උදව් කරන්න ඇති. අර සුපිරි සීවසි කණ්ඩායමක්. මෙහි අයත් සුපිරි තමයි. එතනත් ලොකු කණ්ඩායමක් හිටියා. මේ විදුලි වලට කීයද විදුලි ආලෝක වලට? මේ සවුන්ඩ් එකක් මම හිතන්නේ විශාල මුදලක්. ධර්මාසනෙත් හොඳට හැදුවා. ඉතින් මේ ඔක්කොම කෙරෙන්න ඕන දේවල් තමයි ශාස්ත්‍ර ගෞරවය ඇති කරගෙන තුනුරුවන් වෙන්නේ මේවා කළේ. ඒවා පිං. ඒවා කරන්න ඕන. හැබැයි හැමදේම කරගෙන ඇවිල්ලා බණට මොකද කියලා බණ දේශනා කරමු මම බණ පිළිපදින්න නැත්නම් නේද? ඒ බණේ කියන එක වැඩි බණක් වෙනවා. ඔබ බණ පිළිපදින්න නැත්නම් ඔබ මේ ඔක්කොම කරලා වුණා වැඩේ කරගන්න බැරුණා නම් ප්‍රතිඵලයේ බලාපොරොත්තු වෙන විදිහට ලැබෙන්නේ නැහැ. ප්‍රතිඵලයක් තියෙනවා. ඒ ප්‍රතිඵලය හොඳ එකක්. නරක නෑ හොඳ එකක්. උත්සාහය හොඳ එකක්. හොඳම ප්‍රතිඵලය ලැබෙන්නේ මේ බණ පිළිපැදීම මතයි. ධම්මානුධම්ම පටිපatti. ධර්මානුකූලව ජීවත් වීම. ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව ජීවිතය හදා ගැනීම. ධර්මයේ තුල හැසිරීම. නේද? ධම්මංචරේ සුචරිතං. නැතනම් දුස්චරිතං කරේ. ධම්මචාරේ සුඛං සේති අස්මින් ලෝකේ පරම්පිත. අපි ධර්මයේ තුල හැසිරෙන බව ඇති කරගන්න. ධර්මයේ තුලම හැසිරෙන්න ජීවිතයට උදා වෙන්නේ පුදුම වටිනකමක්. ඇත්තටම අපි මේ බුදුහාමුදුරගේ ධර්මය හරියට අපි තවද අවබෝධ කරගත්තේ නැත්තේ. අපි ධර්මයේ දන්න ප්‍රමාණයට හැසිරෙන්නේ නැහැ. ධර්මයේ සෝය සහනය බුදුවරයෙක් මේ ලෝකයට පහළ වෙලා දේශනා කොට වදාළ මේ නිවෙන සැනසෙන දහම, මේ වටිනා විශ්ව ශක්තිය, මේ වටිනා ධර්ම ශක්තිය අපේ ජීවිත ඇතුලේ මතු කරගන්න පුළුවන් උනේ ටිකයි. ටිකක් මතු කරගෙන මෙහෙමනම් ධර්මයේ මුළු ජීවිත පුරාවටම මතු කරගත්තොත් පුතේ දුවේ හොඳ ගමනක් යන්න පුළුවන්. ඔය ලාබාල කාලෙම, ළමා කාලෙම, තරුණ කාලෙම මේ මැදි වයසේම වයසකට යන්න ඉස්සරලා ජීවිතේ නිවෙන්න සැනසෙන්න පුළුවන්. හොඳ ගමනක් යනවා. ඒකට මේ බුදුහාමුදුරු දේශනා කොට වදාළ ධර්මයේ තුල හැසිරෙන්න ඕන. වන්දනීයත්වයෙන් ධර්මයේ බැබලෙන්නේ නැහැ. දේශනා කළ පමණින් ධර්මයේ බැබලෙන්නේ නැහැ. දේශනාව ඇසූ පමණින් ධර්මයේ බැබලෙන්නේ නැහැ. ධර්මයේ මතක තියාගත්ත පමණින් ධර්මයේ බැබලෙන්නේ නැහැ. නේද? ධර්මයේ හොඳයි තමයි, වටිනවා තමයි. ස්වාමීන් වහන්සේ කොච්චර දෙයක්ද ධර්මයේ, කොච්චර හොඳද පින්කම් කරනකොට මේ වගේ දානයක් දුන්නානේ, කොච්චර හොඳද සාදු. ඒ ඔක්කොම හොඳයි. හැබැයි මේ ධර්මයේ පිළිපැදීම තුළින් තමයි පින්නතුේ ධර්මයේ බැබලෙන්නේ. අපට ඕන ධර්මයේ බබලවන්න. ධර්මයේ බබලවන්න අපි ධර්මයේ තුල හැසිරෙන්න ඕනේ. නේද? සෝ ධම්මං පස්සති සෝ මං පස්සති සෝ මං පස්සති සෝ ධම්මං පස්සති. අපි මේ ලබාගත් මේ කෙටි මනුස්ස ජීවිතය ඇතුලේ ධර්මයේ තුලින් බුදුන් දකින්න නම් අපි ධර්මයේ තුල හැසිරලා තියෙන්න ඕනේ. අපි ධර්මයේ තුල හැසිරෙන්නේ නැතුව කවදාකවත් අපට බුදුහාමුදුරුවෝ දකින්න බෑ. බුදුහාමුදුරුවෝ විහාරයේ හිටියත් ගයක් පාසා බුදු පිළිම වහන්සේලා, ප්‍රති පිළිම වහන්සේලා තිබුණත් මෙතනත් අසිරිමත් බුදු පිළිම වහන්සේ නමක් වැඩ ඉන්නවා බුදු කුටියක. නමුත් බුදුහාමුදුරුවෝ මාසෙක කොච්චර දැක්කද අපට ධර්මයේ තුලින් බුදුන් දකින්න බැරි වුණොත් සැබෑ බුදුන් අපට හමු වෙන්නේ නැහැ. අපි ධර්මයේ තුල හැසිරෙන්නේ නැතුව, අපි ධර්මයේ තුල ජීවත් වෙන්නේ නැතුව, අපි ධර්මයේ පිළිපදින්නේ නැතුව අපිට කවදාවත් බුදුන් මුණ ගැහෙන්නේ නැහැ. මම හිතන්නේ මෙතන කී දෙනෙකුටද හරියට බුදුන් මුණ ගැහිලා තියෙන්නේ කියලා. මේ බණ කියන මටවත් හරියට බුදුහාමුදුරුවෝ මුණ ගැහිලා නැහැ. ඒ සාපි නොදන්න බව තේරුම් අරගෙන, දන්නේ නැති බව තේරුම් අරගෙන ධර්මයේ තුලින් බුදුන් දකින්න බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ ධර්මයේ තුල හැසිරෙන එකමයි එකම විසඳුම. වෙන කිසිම විසඳුමක් නැහැ. ත්‍රිපිටක පොත් වහන්සේලා 84000ක් පූජා කළා. විහෙර විහාරස්ථාන 84000ක් හැදුවා. මේ මුළු මහා පොළොවම වැහෙන්න අටපිරිකර කඩන ජීවර පූජා කළා. අපට ධර්මයේ අනුහස තේජස අපට ලැබෙන්නේ
අපි මේ දේශනා කොට වදාළ ධර්ම මාර්ගයේ ගමන් කරන ප්‍රමාණයටයි. ඒ ප්‍රමාණය වැඩි කරගමු. ධර්මයේ ජීවත් වෙන ප්‍රමාණය, හැසිරෙන ප්‍රමාණය ටික ටික අපි වැඩි කරගමු. ධර්මයට අනුකූලව හිතන කෙනෙක්, ධර්මයට අනුකූලව කතා කරන කෙනෙක්, ධර්මයට අනුකූලව ජීවත් වෙන කෙනෙක් වෙලා බලමු. එතකොට මීට වඩා අද ආමිස පූජාවන් කරමින් ධර්මයේ ටිකක් පිළිපදිමින් ධර්මයේ ටිකක් සාකච්ඡා කරමින් මේ යන ගමනේදී මේ තරම් සැනසෙල්ලක් අපිට තියෙනවා නම් ධර්මයට පයින් ගහලා ධර්මයේ ඈත් වෙලා යන පිරිසට වඩා ටිකක් අපි මේ සැනසෙල්ල උදා කරගෙන තියෙනවා නම් මේ ලබාගත් මේ ටිකෙන් තව පියවර ටිකක් ඉහළට තියලා මේ දේශනා කරන බණ අපි පිළිපදින්න ගත්තොත් අපට කොච්චර නිවේද? අද මේ පටලවිලි ගැටලු ප්‍රශ්න හිරියර දුක් දුම්නස් තරහ යනෙව්වා කලකිරෙනෙව්වා කඩා වැටෙනෙව්වා මෙව්වට අපිට තාම මුණ දෙන්න බැරුව ඉන්නේ මේ මහානගම දින අපට. ඒ නිසා පියවර ක්‍රමයට අපට පුළුවන් වුණොත් තව පියවර ටිකක් ඉස්සරහට තියන්න ඒක සංඝාවාස හදලා චෛත්‍ය නිර්මාණය කරලා පන්සලට කුඹුරු ඉඩ කඩම් පූජා කරලා ඒ ගමනේ ඒ බලාපොරොත්තු විදිහට යන්න බෑ. ඒවත් ඕන මේ බුදුහාමුදුරු දේශනා කොට වදාළ මේ බුදු වදන මේ දර්ශනය අපේ ජීවිතේ භාවිතාව ඇතුලේ අපි සම්බන්ධ කරගත්තොත් එතන තමයි අපට තියෙන සුවය, එතන තමයි අපට තියෙන සැනසීම. ඒ ගමනේ යන්න අදිෂ්ඨානෙන් අපි කවුරු කටයුතු කරමු කියන මතක් කිරීම සිදු කරගනිමින් ඊට වඩා ධර්ම දේශනාව දික් කරන්නට බලාපොරොත්තු වෙන්නේ පුංචි ධර්ම කාරණා ටිකක් මීට පෙර දේශනා කළා තියෙනවා. ඔබත් දන්නවා, මමත් දන්නවා. ධර්ම දේ නැවත සාකච්ඡා කළා. මේ සාකච්ඡාවට ගන්න ඕන මාතෘකාවක් නිසා හොඳ මිනිහෙක් වෙන්න, හොඳ අයගේ ඇසුර වැඩි කරන්න, පුළුවන් තරම් බණ අහන එක වැඩි කරන්න, දවසකට එක පැයක් බණ පදයක් අහන්න වෙන් කරන්න, පැය දෙක තුන කරන්න, බණ අහන එක ටික වැඩි කරගෙන යන්න. ඊගාවට කරන හැම වැඩක්ම බුද්ධිමත් වැඩම කරන්න, බොරු වැඩ නම් කරන්න එපා. එහෙම කරන්න කාලයක් නෑ අපිට. එහෙම කරන්න ශක්තියක් නෑ අපට. සත්‍යය තිබුණත් එහෙම කරන්න එපා. නිසා අපි කාලේ ශ්‍රමය දානේ කැප කරන ඵලදායක වැඩකට බොරු වැඩ කරන්න එපා. ඊගාවට ධර්මයේ තුල හැසිරෙමු, ජීවත් වෙමු. ධර්මයේ ප්‍රායෝගික භාවිතාවට යොදවමු. ඒතකොට අපේ ජීවිතේට උදාාර ගමනක් යන්න පුළුවන්. ඒ ටික මතක් කරමින් අද ධර්ම දානමේ පින්කමේ ප්‍රධාන අරමුණ තමයි රාසම්මා. ලස්සන නමක් අම්මගේ වෙන්නේ. රාසම්මා මෑණියන්ට මේ උදාාරතර පුණ්‍ය ශක්තිය අනුමෝදන් වෙත්වා. වසර 22කට පෙර ආතුව මියගිය WB හේරත් බණ්ඩා තමාදරණීය පියතුමාට මේ පින් අනුමෝදන් වෙත්වා. අපවත් වී වදාළ අපේ බද්දිය හාමුදුරුවන්ට මේ පින් ලැබේවා. මේ පින්කමට අතහිත දුන්නු සියලු දෙනා නමින් මේ පරලෝකීය මව්වරුන්ට පියවරුන්ට මේ පින් ලැබේවා. මේ විහෙර විහාරස්ථාන ගම්මාන හදන්න, මේ පින්වතුන්ට හොඳ මඟට යන්නට ඔබගේ ආදරණීය අම්මලා තාත්තලා මුතුන් මිත්තෝ ඔබට මඟ පෙන්වුවා. ඒකයි අදත් මේ වාගේ පින්කම් කරන්නේ. නැසී මිය පරලෝකීය සියලු ඥාතීන් මේ පින් ලැබේවා. අපේ රට දැවෙනුවෙන් දීපිදු වීරෝදාර රණවිරුවන්ට මේ පින් ලැබේවා. ලස්සන සුන්දර රටක අපි හැම කෙනාටම ජීවත් වෙන්න පරිසරය උදා කරලා දුන්නේ වීරෝදාර මුතුන් මිත්තෝ. ඒ මුතුන් මිත්තන්ට මේ පින් ලැබේවා. ගම්බාර දෙවියන් වහන්සේට, අයනායක දෙවියන් වහන්සේට, විෂ්ණු දෙවියන් වහන්සේට, සුමන සමන් දෙවියන් වහන්සේට, පත්තිනි මෑණියන්ට, බාහිරව දේවතාවුන් වහන්සේලාට, ස්ථාන බාර, පළාත් බාර, ප්‍රදේශ බාර, සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාට මේ පින් ලැබේවා. මියගිය හැම දෙනාටම මේ පින් ලැබීමෙන් සාපිපාසාදී දුක්ඛයක්, අකල් මරණයක්, අතුරු අන්තරාවක්, අගහිඟකමක් කිසි කලක මගේ අම්මට, තාත්තට, මගේ ඥාතීන්ට, එමිය පරලෝකීය සහෝදරය ඇතුළු සියලු දෙනාට ඇති නොවේවා. දිව්‍ය මානසික සැප සම්පත් කෙලවර නිවන් දකින්නට
මේ උදාාරතර පුණ්‍ය ශක්තිය හේතු වාසනාවන්ත වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගමු. මේ උතුම් උදාාර පින්කම සිද්ධ කරන්නට මතක වස්ත්‍ර පූජාව ඉදලා අවවාදන ශාසනා සිදු කොට වදාළ විහාරාධිපති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේට ඒ වගේම ඒ අම්මා තාත්තා සනීප වෙලා විඳලා බලපු හදපු උදව් කරපු හැම දිනාටම ඒ වගේම මේ පින්කමට නන් අයුරු උදව් උපකාර කරපු අපේ හේමසිංහ මහත්මයා මම ධර්ම දේශනාවට ගන්නම කරු අපේ බණ්ඩාරය ඇතුළු හැම දිනාටම මේ පින් ලැබේවා. මේ නිවසේ ගෘහ ප්‍රධානිය හැටියට කටයුතු කරන අබේසිංහ හේරත් පුතණුවන් සායේ බිරිඳ දූ දරුවෝ මේ පින්කමට උදව් උපකාර කරමින් සහයෝග දක්වා ඒ සැමට පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම WB රේණුකා මල්කාන්ති මහත්මිය සහාය ස්වාමි පුරුෂයා ඒ ප්‍රදේශ වලින් නේද ඒ ප්‍රදේශ වලින් උදව් උපකාර ඒ අයත් ඒ වගේම ශ්‍රියානි කුස්මලතා යන දරු මුණුපුරු පිරිසත් මේ උතුම් පින්කමට සන්නාරයෙන් සහයෝගය දීලා තිබෙනවා. ද ශබ්ද විකාශන යන්ත්‍රයක් විදුලි ආලෝක වලින් ආලෝකමත් කරලා ඒ වගේම හේවිසි කණ්ඩායම ඇවිල්ලා ඉක්මනින් ඇවිල්ලා මේ ලස්සන ධර්මාසනය පිළිල කළා කියලා අපිට මතක් කළා. ඉතින් ගමේ අය වගේම ඒ පිට පළාත් වල අය එකට එකතු වෙලා ගමේ අය පිට අය ඔක්කොම එකට එකතු වෙලා සහෝදරත්වයෙන් එකමුතුකමෙන් සමගියෙන් සමාදානෙන් මේ වටිනා පින්කමට ඔබ පෙළ ගැහුණා. ඔබ හැම දිනාටම මේ පින් ලැබේවා. පරිස්කාර පූජා කරන අයට බණහපු ඔබට වචනයකින් පවා උදව් උපකාර කරමින් සහයෝගය ලබා දුන්න සැමට කෑම බීම හදමින් කෑම බීම දෙනවද දන්නේ? කෑම බීම හදමින් බණහන අයට කෑම බීම දෙන්නත් සංවිධානය කළා. ඒ ආහාර කෑම බීම සකස් කරගත්ත සැමටත් මේ පින් අනුමෝදන් වෙත්වා. බොක්කොළ වලින් සරසලා කොඩි වලින් සරසලා විදුලි ආලෝක වලින් ආලෝකමත් කරලා මේ හත් ගහලා පුටු ගෙනල්ලා ධර්ම සභා මණ්ඩප හදලා පින්කමට වචනයකින් පවා උදව්වක් උපකාරයක් කරපු සැමට මේ පින් අනුමෝදන් වෙත්වා. නිස්සද්දව සංසුම බණහපු ඔබ සැමටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඔබ සැමට මේ පින් අනුමෝදන් වීම තුළින් ඔබ කරන කියන සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. ඔබගේ රැකී රස්සා කටයුතු වෙළඳාම් කටයුතු ගොවිතැන්පත් කටයුතු දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. පුංචි අරයස්සා දෝෂයක් කටවා දෝෂයක් ග්‍රහාපලයක් සරසු දෝෂයක් ස්ථාන දෝෂයක් භූමි දෝෂයක් තිබෙනවා නම් ඒ සියල්ල විපසමනය වේවා නැති වේවා. මානසික සැනසෙල්ල කායික සැනසෙල්ල ආධ්‍යාත්මික ශක්තිය විශ්ව ශක්තිය ධාරණ ශක්තිය චින්තන ශක්තිය ලේඛන ශක්තිය ඔබ හැම දිනාගෙම වැඩි දියුණු වේවා. උතුම් වූ බුදු පියාණන් වහන්සේගේ උතුම් ආශිර්වාද බලයෙන් සදහම් රත්නයේ උතුම් ආශිර්වාද බලයෙන් මහා සංඝ රත්නයේ උතුම් ආශිර්වාද බලයෙන් සතර දළදා වහන්සේගේ ආශිර්වාදයෙන් විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධි වහන්සේගේ පිහිටෙන් අටමස්ථාන සුරස්මස්ථාන නාගදීපේ සීපාදස්ථානේ ස්වර්ණමාලි චෛත්‍ය ආදී කොට ඇති උතුම් ඓතිහාසික පූජනීය සිද්ධ ස්ථානානුභාවයෙන්ද මේ සිද්ධ කරගත් උදාාරතර පුණ්‍ය ශක්තිය ආනුභාවයෙන්ද ඔබ සැමට සිතක්ම වේවා සාන්තියක්ම වේවා සැනසෙල්ලක් වේවා සෞභාග්‍යයක් වේවා වාසනාවක් වේවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා ආවිෂේ වැඩේවා වර්ණේ වැඩේවා සැපේ වැඩේවා ඵලයේ වැඩේවා ප්‍රඥා වැඩේවා කිරියෙන් පැරියෙන් ඉතිරන සාමෙන් සතුටෙන් සෞභාග්‍යයෙන් සපිරන සුබ අනාගතයක් ඔබ හැම දිනාටම ගමටත් රටටත් උදා වේවා. අවසානයේදී අදට දිනවර 6කට මත්තෙන් මියගිය තමාදරණීය මෑණියම් රාසම්මා මාතාවටත් තමාදරණීය පියතුමා හේරත් බණ්ඩා උපාසක මහත්තයා ඇතුළු මිය ගිය අයටත් ඔබ හැම දිනාටම අප හැම දිනාටම අපවත් මහා සංඝ රත්නයත් බණහපු ඔබ හැම දිනාටම උදව් උපකාර කරන සෑම දිනාටම අසංඛ්‍ය ගණන් බුදු පසේ බුදු මහරහතුන් වහන්සේලා නිමී සනෙහි පැමිණි වැඩවදාළ අති උතුම් නිවනින්
නිවන් දකින්නට මේ පින් කුසල් හේතු වාසනාවන්ත පින්කමක්ම වේවා වේවා කියලා පින්ජෙමු. දෙවියන්ට බින්දිමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. වන්දනා කරමු. සබ්බීතිරෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනසතු මාතේ භවත්තන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සුත්ති භවන්තු තේ. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිඤ්ඤතු. තෙරුවන් සරණයි.